දීපානිෂ්කාගේ ලෝලු කඩේ කැරෙනවා, ලීස් තියෙනවා, වට්ටක්ක තියෙනවා. එතකොට තියෙන දීපානි ලුස්රිකාගේ ලෝලු කඩේ. ඉතින් ඒක මම වීඩියෝ කරන්න ගත්තා. තියෙන ලෝලු මොනාද එහෙම කියලා. මේකෙන් තමයි එයා ගේම ගහන්නේ. මේ තමයි තක්කාලි. ඊට පස්සේ මේ තියෙනවා බටු, තෙල්. ඉතින් ඔයගොල්ලන්ටත් තොග සහ සිල්ලරට දෙනවා. බොහොම අඩුයි. බොහොම අඩුවෙන් තමයි එයා බිස්නස් එක පටන් ගන්නෙ. ඒ කියන්නේ බොහොම අඩුවට තමයි දෙන්නේ. තොග ගන්නත් පුළුවන්. තොග ගන්නත් කට්ටිය ගොඩක් එනවා. ඒ වගේම ඔයගොල්ලන්ට ඕන නම් රාගම අක්කගේ ලෝලු කඩේට එන්න පුළුවන්. මේ ඇවිදිලා එළවලු අඩුවට ගන්න පුළුවන්. ඉතින් මං කියන්නේ ඔයගොල්ලොනුත් ඇවිදිලා මේ රාගම අක්කගේ එළවලු කඩේට එන්න. ඇවිදිලා එළවලු ටිකක් අරගන්න. අරගෙන මිල කොහොමද කියලා බලන්න. මේක තමයි එළවලු කඩේ.